හදාගන්නේ කියලා. මේ කෝඩ් එකෙන් අපිට ඕනේ 18 inches. මං 1 inch එකක් වැඩිපුර පොඩ්ඩක් තියලා තියෙනවා. මෙතන තියෙනවා 18 inches කෝඩ් එක. මේක මෙහෙම අපි දෙකට නවා ගන්නවා. මේ විදිහේ මේකේ මැද්ද හොයා ගන්න. මේ මැද්දට ඉස්සරින්ම මං කරන්නේ මේ පර්ල් එකක් දා ගන්නවා. මෙහෙම පර්ල් එකක් දාගෙන ඒකේ දෙපැත්තට මේ ස්පේස් බීඩ් එකක් දා ගන්නවා. මේ පැත්තටත් එකක් දා ගන්නවා. මේ පැත්තටත් ස්පේස් බීඩ් එකක් මෙහෙම දා ගන්නවා. මේ විදියට හිටින්න තමයි මට මේක හදා ගන්න ඕනේ. දැන් අපි මේ විදියට දෙපැත්තටම කොහොමද බලමු ඩිසයින් කරපු විදිහට අමුණගෙන යන්නේ. දැන් මම ස්පේසර් බීඩ්ස් ඔක්කොම අමුණගෙන ඉවරයි මම ඩිසයින් කරපු විදිහට. දැන් අපි බලමු මේ පැත්තට කොහොමද මේ වගේ මේ රවුමට වගේ තියෙන ඒවා තමයි මම මේ තෝරලා මේකට අමුණ ගන්නෙ. ඒක ලස්සනයි. ඒ කරපු මම හදපු ඩිසයින් එකට රවුම් වගේ තියෙන බීඩ්ස් ටික තමයි මම මෙතනට පාවිච්චි කරන්නේ. මම මෙතනට මේ වගේ බීඩ්ස් 11ක් අමුණ ගත්තා. මේ වගේ මේ පැත්තට අපි මේ බීඩ්ස් 11ක් අමුණ ගන්න ඕනේ. දැන් මේ පැත්ත ඉවර කරලා මම පෙන්නන්නම් ඔයගලන්ට කොහොමද ඉතුරු ටික මෙතනින් පටන් ගන්න කියලා. මේ වගේ ස්පේසර් බීඩ්ස් මෙතනට මම සෙට්ස් දෙකක් අමුණ ගත්තා. ඊට පස්සේ මේ පොඩි ස්පේස් බීඩ් එක අමුණ ගන්නවා. ඊට පස්සේ පර්ල් වයිට් පර්ල් එක. ඊට පස්සේ ආයෙත් මේ පොඩිම ස්පේස් බීඩ් එක. ඊට පස්සේ ආයෙ මේ වගේ සෙට් දෙකක් අමුණ ගන්නවා. මෙන්න මේ විදියට තමයි මේ සයිඩ් එකම මෙහෙම තමයි මම අමුණ ගන්නෙ. මේ පැත්තටත් මම මේ විදිහ අමුණ ගන්නවා. දැන් මේ අපි දෙපැත්තටම මේක අමුණගෙන තියෙන්නේ. ඉස්සරින් මේ පැත්ත මම අමුණ ගත්තා. ඊට පස්සේ ඒ විදිහටම මම අනිත් පැත්තත් ඒ ඩිසයින් එකම කන්ටිනියු කරා. අපි දැන් බලමු කොහොමද මේක ඉවර කරගන්නේ කියලා. මේ පැත්තෙන් මම පොඩි බීඩ් ස්ටොපර් එකක් භාවිතා කරලා ඒක බීඩ්ස් ටික එහෙට මෙහෙට වෙන එක නවත්තලා තියාගන්න මම ඒක පාවිච්චි කරනවා. දැන් මේ පැත්තට covered wire clasp කියන මෙන්න මේක මෙහෙම ඇතුල් කරනවා. මේක ඇතුල් කරලා crimping beads මෙන්න මේකකුත් මෙහෙම ඇතුළට දානවා. crimping beads කියන එක හරිම පොඩි. ඇයට පේන්නේ නැති තරම් ඒකෙන් කරන්නේ මේ බීඩ් එක ස්ටොප් කරන එක. ඔන්න මම දැන් මේ පැත්ත හදාගන්න යන්නේ. මේ ඇතුළට ඒක තියලා මේක මේ පැත්තට මෙහෙම තියලා
මම ඔයගොල්ලන්ට තවත් පැහැදිලි වෙන්න ඒක පොඩ්ඩක් එළියට අරගෙන කියලා දෙන්නම් කොහොමද ඒක කරන්නේ කියලා. මේ තියෙන්නේ ක්‍රිම්පින් බීඩ් එක. මේක අපි චේන් නෝස් ප්ලයි එක අරගෙන මෙහෙම කරලා තද කරනවා. තද කරපුවම එතන මේ බීඩ් එක එහෙට මෙහෙට වෙන්නේ නැති වෙන්න හොඳට තද වෙලා හිටිනවා. ඊට පස්සේ අපි ඒක මේ කවර්ඩ් වයර් ක්ලාස්ප් එකට මෙහෙම තියලා මේක මෙතනින් මෙහෙම වහනවා. වාලිවර වෙලා මේකේ ඉතුරු වයර් කෝඩ් එක අපි අයින් කරගමු. දැන් මේකේ මෙතනින් මෙහාට මේ එන්නේ නැහැ. මේ විදිහට තමයි තියෙන්නේ. දැන් බලමු අනිත් පැත්තත් මම මේ විදිහට හදන හැටි ඔයගලන්ට කියලා දෙන්නම්. අපි අතින් මෙහෙම හදාගමු මේක එහෙට මෙහෙට වෙන්නේ නැති වෙන්න. මේ විදිහට දැන් ඔන්න මම මේ පැත්තත් කරන හැටි පෙන්වන්නම් ඔයගලන්ට. ආයේ මේක මේ විදිහට ඇතුල් කරගත්තා. ක්‍රිම්පින් බීඩ් එකක් මෙහෙම ක්‍රිම්පින් බීඩ් එකත් අපි දාගමු. දාගත්තා. දාගෙන මේක අගටම වෙන්න කියන්නේ මෙහෙම තියාගෙන මේ දැන් ක්‍රිම්පින් බීඩ් එක තියෙනවා මේක ඇතුලේ. මෙහෙම තියනකොට මේ චේන් නෝස් ප්ලයි එකෙන් මෙහෙම දාලා මම තද කරනවා. එතකොට ඒකෙන් එහෙට මෙහෙට වෙන්නේ නැහැ. පේනවනේ. අපි ඒක එහෙම දාලා එතන තද කරගෙන තියෙන්නේ. දැන් අපි මේක මේ විදියට වහමු. මේකේ ඉතුරු වයර් කෝඩ් එක අයින් කරගමු. මෙන්න මේ විදිහට තමයි අපි ඒ දෙක මෙතනට හයි කරගත්තේ. දැන් අපි බලමු ඉතුරු එක කොහොමද කරන්නේ කියලා. මේ තියෙන්නේ lobster clasp එක. අපි දැන් මේක එක පැත්තකට හයි කරගන්න යන්නේ. දැන් මෙන්න මේකේ තියෙන මේ පොඩි රින් එක වගේකට අපි මේක ඇතුල් කරගෙන මෙහෙම කරලා වහගමු. මේක එක පැත්තක් හයි කරගත්තා. දැන් මම මේ ජම්ප් රින් එක මේක ඇතුළට දාලා වහන්න යන්නේ. අපි බලමු කොහොමද ඒක කරන්නේ කියලා. මේක මේ විදියට මෙතනට දැම්මා. මේක වැහුවා. දැන් අපි දෙපැත්තම හදාගෙන ඉවරයි. අපි මේ එක්ස්ටෙන්ෂන් චේන් එකත් අපිට පුළුවන්
මෙතනට ලස්සනට දාගන්න මම පෙන්නන්නම් කොහොමද ඒක කරන්න කියලා. මේ හෙඩ් පින් එකට මම දැන් අමුණ ගන්නවා අපි ඉස්සරින් පාවිච්චි කරපු එක බීඩ් එකයි පර්ල් එකයි. එහෙම අමුණගෙන මෙතනට අපි පොඩි ලූප් එකක් දාගන්නවා. මම ඉස්සර වීඩියෝ වල ඔයගලට කියලා දීලා ඇති කොහොමද ලූප් එක දාගන්නේ කියලා. මේක මම වහන්නේ මොකද මේ එක්ස්ටෙන්ෂන් චේන් එක දාගන්න ඕනේ ඇතුළට. දැන් තමයි අපිට පුළුවන් මේක වහන්න. මේ විදිහට මේක දාලා මෙහෙම බැහුවා. ඊට පස්සේ අපි මේ ජම්ප් රින් එක පොඩක් ඕපන් කරලා මේක අපි දාගෙන අපහු ජම්ප් රින් එක ක්ලෝස් කරමු. හරි. දැන් ඔක්කොම අපි හදලා ඉවරයි. දැන් මම නෙක්ලස් එක හදලා ඉවරයි. මේ තියෙන්නේ මෙන්න මේ විදියට තමයි හදලා ඉවරුනහම ඒක පේන්නේ. ඉතින් අපි ආයෙමත් හෑන්ඩ්මේඩ් ජුවෙලරි එකකින් හම්බෙමු. බොහොම ස්තුතියි.